ඉතින් වෙල්කම් බෑක් ගයිස්. ඔන්න ගේම් ෆෑන්ස් වලට අදාරන් ගන්න තියෙන්නේ PSP ගේම්ස් පරණ ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. තවත් සුපිරි ඇප් එකක්. ඉතින් මේ ඇප් එකෙන් පුළුවන් ගොඩක් පරණ ගේම්ස් අවුරුදු ගණන් පරණ ගේම්ස් ඔයාලට ප්ලේ කරන්න බැරි වෙන්නේ නැති වෙන්න පුළුවන්. ගොඩක් කට්ටියට PSP ගන්න සල්ලි නැහැ, PSP නැහැ. ඉතින් ඒ වගේ emulators නැති කට්ටියට මේවා ප්ලේ කරන්න පුළුවන්. මේ ඇප් එකෙන් ඒ පරණ ගේම්ස් try කරලා බලන්න පුළුවන්. ඉතින් අපි මේ බලමු මේ ඇප් එක නම මොකක්ද කියලා. ඇප් එක නම තමයි PPSSPP කියලා කියන්නේ. ඉතින් වීඩියෝ ස්කිප් කරනවා මේක ගේම්ස් ඩවුන්ලෝඩ් කරන විදිය මම කියලා දෙන්නම්. ස්කිප් කරන්න නැතුව බලන්න, ලයික් එකකුත් දාන්න. ඉතින් guys මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න ඕන කට්ටියම පොඩි MB ගන්නත් තමයි වෙන්නේ. ඔයාලට මේක රේටින්ග්ස් බලා ගන්න පුළුවන් 4.8ක හොඳ රේටින්ග්ස් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් කට්ටියම සබ්ස්ක්‍රයිබ් කරලා හෙල්ප් එකක් දෙන්න. සබ් 2000ට යන්න. තව 100ක් වගේ තියෙන එකටත්. ඉතින් පුළුවන් කට්ටියකට හෙල්ප් එකක් දෙන්න. හරි. අපි මෙතන ප්ලේ කියන දෙමු. ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න ඕන. මම ඉන්ස්ටෝල් කරගෙන තියෙන දැනටම. ඉතින් ආවට පස්සේ ඔයාගේ ලෝඩ් වෙන්නේ මෙන්න මෙතන හෝම් ගේම්ස් කියන එක ටැබ් එකෙන් දැන් ඕපන් වෙන්නේ. මෙතන ඔයාගේ ෆයිල්ස් ටික දැන් පෙන්නන්නේ. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔප්ෂන් එකට යන්න ඕන. ඒකට ගියාට පස්සේ මෙන්න මෙතනින් තියෙනවා ඔයාගේ PSP PP store කියලා. ඒක ගිහලා ඔයාලට මෙතන ගේම්ස් ටිකක් බලා ගන්න පුළුවන්. පරණ ගේම්ස් තමයි මෙතන තියෙන්නේ 2000 ගණන් වල තියෙන්නේ 2005 6 7. ඒ වගේ පරණ කාලේ ගේම්ස් තමයි මෙතන තියෙන්නේ. ඉතින් බලමු ගේම් වලට මේ වගේ කැමති එකක් ටච් කරලා අපිට පේන නැති MB 44යි MB පොඩි පොඩි ගේම්ස් උත් තියෙන ලොකු ඒවත් තියෙනවා මෙතන. ඉතින් මෙතන බෑක්ග්‍රවුන්ඩ් ස්ට්‍රී කියලා එකකුත් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ටච් කරලා ඉන්ස්ටෝල් කියන දෙන්න තියෙන්නේ. එතකොට ගේම් එක ඉන්ස්ටෝල් වෙනවා. අපි ලොන්ච් කරවල මොනවද ගේම් එක කියලා. ගේම් එකේ නම PSP Flower කියලා තියෙන්නේ. ඉතින් මේක ටච් එක වැඩ කරන්නේ නැහැ. දැන් මේ කන්ට්‍රෝලර්ස් වලින් තමයි අපිට මේක ප්ලේ කරන්න තියෙන්නේ. ඉතින් guys මම මේක ප්ලේ කරන ඒවා පෙන්වන්න යන්නේ නැහැ. ඔයාලට ගේම්ස් try කරලා බලන්න පුළුවන්. මේකේ පරණ ගේම්ස් තියෙනවා. වෙඩි තියාගන්න ඒවාත් තියෙනවා. එක ඒවා තියෙනවා. මම try කරලා බැලුවා. ඉතින් ඔයාලා try කරලා බලන්න ගේම් එකට දාගෙන එහෙනම් guys see you.